සාදරයෙන් පිළිගන්නවා Geeth LK YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ image එකක් design කරගන්න විදිය. ඉතින් මේ image එක මම design කරන්න යන්නේ Photoshop වලින්. ඉතින් මේ Photoshop සම්බන්ධව අරන් එන තුන්වෙනි වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තව මම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු මේක design කරගන්නේ කොහොමද කියලා. හරි ඉතින් අපි මේ ඩිසයින් එක කරගන්න කලින් අපි ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ මේකට මොකප් එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕන. ඉතින් අපි බලමු මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. කියන්නේ මේක ටෙම්ප්ලේට් එක. ඉතින් මම ඒකට යනවා වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා Google එකට ගිහිල්ලා සර්ච් කරනවා මොකප් ඩවුන්ලෝඩ් PSD මොකප් ඩවුන්ලෝඩ් කියලා සර්ච් කරන Photoshop නිසා PSD Mockups free downloads කියලා මේ විදිහට search එකක් දෙන්න. ඊට පස්සේ මේ විදිහට search result ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම එක site එකකට යනවා. mockup image free pic කියන මේ website එකට ගියාට පස්සේ ඔයාලට mockup download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහේ ඔයාලට පේනවා මේක logo mockup එකක්. ඒ වගේ මේ විදිහේ ගොඩක් mockup තියෙනවා. ඉතින් මේක ඔයාලට t-shirt එකක phone එකක desktop එක ගොඩක් business card ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ඒවා තියෙනවා. අපිට සර්ච් කරලා ඕන එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙන්නේ මේ වගේ ඔයාලට වෙන මේ කැප් එකේ මොකප් එකේ මෙන්න මෙතන උඩ තියෙනවා ඔටුන්නක වගේ අයිකන් එක. ඉතින් ඒක අපිට ෆ්‍රී නෙමෙයි. අපිට ගන්න වෙන්නේ බයි කරලා. ඉතින් අනිත් ඒවා එහෙම නැති ඔක්කොම ෆ්‍රී තමයි අපිට තියෙන්නේ. ඉතින් මේ වගේ ඔෆිස් එකක ගොඩක් ලස්සන මොකප් එකක් අපිට හදා ගන්න පුළුවන්. ඉමේජ් එක ඩිසයින් කරගන්න පුළුවන්. හරි මම මෙතන ගන්නේ ෆෝන් එකක ඉමේජ් එකක්. ඉතින් මම මෙන්න මෙතන සර්ච් බාර් එකේ ෆෝන් මොකක් කියලා සර්ච් කරනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ෆෝන් මොකක්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මේ විදිහට යටට යන්න ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති එකක් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. මම ඩවුන්ලෝඩ් කරන්න හැටි කියලා දෙන්න. මම උදාහරණයක් විදියට මෙන්න මේක මම ඒක ගන්න බෑ අපේ page එකක්. මම මෙන්න මේක අරගන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මෙතන තියෙන මේ වගේ මොකක් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. දුන්නට පස්සේ මෙතන go premium කියලා සහ ඒක අපිට buy කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් free download කරන්න පුළුවන්. මෙතන free download කියන එක දෙන්න. ඉතින් මම මෙතන download කරන්න යන්නේ නැහැ. මම ගොඩක් මොකක් මේකෙන් download කරලා තියෙන නිසා. ඉතින් මේ හැම site එකකම එකම විදියට නෙමෙයි. පොඩ්ඩක් ඒක හොයන්න. මම මේ Mockups download site එක description එකේ link එකක් දාලා තියෙන්නම්. හරි. දැන් මම Mockup එක download කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ Mockup එක පෙන්නන්නම්. මෙන්න මේ Mockup එක තමයි මම download කරේ. කියන්නේ මේකේ preview එක තමයි මේ හරි මොකක් එක. මෙන්න මේ මොකක් එක තමයි මේ වගේ Photoshop logo එකත් එක තියෙන එක. ඉතින් මම ඉස්සෙල්ලා Photoshop open කරගන්නවා. හරි මේ විදිහට මම Photoshop open කරගත්තාට පස්සේ මම ගත්තා screenshot එක phone එක නිසා මම phone එකෙන් screenshot එකක් ගත්තා මගේ channel එකේ. ඉතින් මම ඒක මේකට drag කරලා drop කරනවා මේ විදිහට. ඉතින් ඔයාලට කැමති එකක් භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක phone එකක එකක් නිසා මම phone එකේ හරියන size වලට ගත්තා. හරි ඉතින් ඔන්න ඔය විදිහට ආවට පස්සේ මෙන්න මෙතන lock icon එකක් වැඩිලා තියෙනවා. ඒක මම double click කරලා unlock කරගන්නවා මෙතන ඔකේ දීලා. හරි ඊට පස්සේ මම අපේ මොකප් එක මෙතනට add කරගන්නවා. ඉතින් මම මෙන්න මේ phone මොකප් එක තමයි ගන්නෙ. මෙන්න මේ වගේ logo එකත් එක්ක තියෙන එක තමයි ඔයා මේකට ගන්න ඕන. මේ විදිහට මම ඒක drag කරගෙන ගිහලා මෙන්න මේ area එකට නෙමෙයි ඔයා අතාරින්න ඕන. මෙන්න මේ උඩින් අතාරින්න. ඊට පස්සේ මේක වෙනම tab එකක වෙනම layer එකක් විදිහට open වෙන්නේ. මෙන්න මෙන්න මේ වගේ එකක් ආවට මේක okay click කරන්න. හරි මෙන්න මේ වගේ අපේ මොකප් එක ඔයාලට බලා ගන්න පුළුවන්.
ඔයා පේට් කරලා ගන්න ඕන නම් ටිකක් මේක quality දැන් මේක මම පේට් කරලා නෙමෙයි නිසා තමයි මෙහෙම වෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන layer එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන visibility icons දෙකක් තියෙනවා highlight වෙලා. ඉතින් මෙන්න මේවා තමයි mockup එකක් අපි add කරන්නේ, image එකක් add කරන්නේ. අපි මේ විදිහට මෙන්න මේ වගේ නිකන් copy එකක් වගේ තියෙන එකක් thumbnail එකේ පොඩි වෙනසක් තියෙන එකක් උඩේ ඒ වගේ එකක් මෙන්න මෙහෙම නිකන් copy එකක් වගේ තියෙන එකේ double click කරන්න. ඊට පස්සේ මේ වගේ message එකක් ආව මේ හැම එකකටම ඕකේ දෙන්න. මෙන්න මේ විදිහට දැන් අපි මෙන්න මේ image එක මෙන්න මේ image එක මෙන්න මෙතනට වෙනම tab එක වෙනම එකක් විදිහට open වුණා. ඉතින් මේක මෙහෙම ක්ලික් කරොත් මේ පිටිපස්සට තමයි අපිට මේක දාගන්න වෙන්නේ. ඉතින් අපිට ඕන ෆෝන් එකට දාගන්න ඕන නිසා මේ ෆෝන් එකේ ලේක මේ විදිහට ඩබල් ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මොකක් place your design here කියලා තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එක move tool එකෙන් මේ විදිහට move කරගෙන ගිහිල්ලා අපි මේ මොකක් image එකට මේ විදිහට අතාරින්න. හරි. ඊට පස්සේ මේකේ size එකට අපි හදා ගන්න ඕනේ. ඒකට මම control T press කරලා free transform අරගෙන මේ විදිහට මේක වැහෙන විදිහට සම්පූර්ණයෙන්ම මේක resize කරගන්න ඕනේ. මම තව පොඩ්ඩක් මෙහාට ගන්න. හරි. ඔන්න දැන් මම මේක සම්පූර්ණයෙන් වැහෙන විදිහට මේක ඩිසයින් කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ අපි මේ ස්ක්‍රීන්ෂොට් ලේයර් එක නෙමෙයි මෙන්න මේ ලේයර් එක ඒ කියන්නේ අපේ මොකක් ලේයර් එක delete කරනවා. හරි. ඊට පස්සේ control S press කරලා මේක save කරගන්න. ඊට පස්සේ මේ ඔයාගේ cursor එක load වෙලා හරි මනංග saving කියලා හරි වැටිලා ඊට පස්සේ ඔක්කොම ඉවරනාට පස්සේ ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ අපේ මොකක් එකට. ඉතින් මේක නිකන් බොඳ ගතියක් ඇති. මොකද ඒ අපි paid එක නෙමෙයි නිසා ගත්තේ. හැම site එකක මෙහෙම නෙමෙයි වෙන්නේ නැති. ඉතින් මං ගාව තියෙන mockups ටිකක් මං ඔයගොල්ලන්ට Google Drive link එකක් විදිහට දාලා තියන්නම් download කරගන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ mockup එක add කරගත්තේ. ඉතින් ඔයාලට cap එකකට t-shirt එකකට කැමති මේකට ඕනම එකකට මේ වගේ mockup එකක් දාගන්න පුළුවන්. එක්ක ඔයාගේ logo එක design කරලා එහෙම නැත්නම් cover page design එක ඕනම එකක් ගොඩක් ලේසියෙන් මේ විදිහට mockup එකකට add කරගන්න පුළුවන්. ඉතින් මම මේක save කරන්න හැටි කියලා දෙන්න. මෙතන file ගිහිල්ලා save as යන්න. save as ගියාට පස්සේ මම මෙතනින් තෝරන්න location එක මම මෙතන pictures කියලා දෙනවා. මෙතන phone මොකක් කියලා මම දෙන්නම්. name එකේ වගේම format එක දෙන්න ඕන JPG format එක. මොකද මේක අපි image එකක් විදිහට save කරනවා නම් JPG දෙන්න ඕන. ඊට පස්සේ මෙතන save දුන්නාට පස්සේ JPG option කියලා මේ විදිහේ box එකක් එනවා. මෙතන ඕකේ ක්ලික් කරන්න. හරි. දැන් මේක save වෙලා තියෙන්නේ. දැන් මම save location එකට ගිහිල්ලා පෙන්නන්න. අපි save කරගත්. හරි. මේ තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒක save කරාට පස්සේ නම් එහෙම බොඳ ගතියක් නැහැ. ඒක නියමෙට තියෙනවා. ඉතින් ගොඩාක් ලස්සන mockups තියෙනවා. ඔයාලට download කරගන්න පුළුවන් එක එක sites වලින් මේ විදිහට. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඔයාගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. මම Geeth LK YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.